ආයුබෝවන් Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. අද වීඩියෝ එකකින් මම කතා කරන්නේ ඔයාලට කේක් ව්‍යාපාරයක් කරගෙන යාමේදී මුහුණ දීමට සිදුවන තවත් ප්‍රධාන ගැටලුවක් ගැන. කේක් ඕඩර් එකක් දෙන්න කස්ටමර් කෙනෙක් කතා කරාම ඒ කස්ටමර්ත් එක්ක මොන වගේ දේවල්ද කතා කරන්න ඕනේ? එතකොට මොන වගේ තොරතුරුද කස්ටමර්ගෙන් ගන්න ඕනේ කියන කාරණාව ගැන ගොඩාක් අයට තියෙන ගැටලුවක්. මුලින්ම කස්ටමර් කෙනෙක් කතා කරලා කේක් එකක් ගැන ඇහුවාම මම කස්ටමර්ට අවශ්‍ය ඩිසයින් එක එවන්න කියලා කියනවා. ඊට පස්සේ මට ඒ ඩිසයින් එක කරන්න පුළුවන්ද බැරිද කියන එක මත තමයි කතා බහ ඉදිරියට ගෙනියන්නේ. ඕනම ව්‍යාපාරයක් කරනකොට මුලින්ම අපිට අවංක විය යුතුයි. එතකොට තමයි අපිට සාර්ථක ව්‍යාපාරයක් කරගෙන යාමේ හැකියාව ලැබෙන්නේ. අදාළ ඩිසයින් එක මම කලින් කරලා නැති එකක් නම් එහෙමත් නැත්නම් ඒ ඩිසයින් එක මට කරන්න අමාරුයි කියලා හිතෙනවා නම් මම කස්ටමර්ට ඒ ගැන පැහැදිලි කරලා කියනවා. ඕඩර් එකක් දෙන්න කවුරු හරි කතා කරපු පළියට මම ඒ ඕඩර් එක බාරගන්නේ නැහැ. ඔයාට කස්ටමර් ගෙවන මුදලට සරිලන විදියට ඒ නිර්මාණය කිරීමේ හැකියාවක් නැත්නම් ඔයා ඒ ගැන කස්ටමර්ට අනිවාර්යෙන් දැනුම් දිය යුතුයි. ඉතින් අපිට කරන්න බැරි දෙයක් බෑ කියන්න අපි දෙපාරක් හිතන්න ඕන නැහැ. ඒ වගේම කෙනෙක් කේක් එකක් ඕඩර් කරන්නේ ඒ අයගේ විශේෂ අවස්ථාවක් සමරන්න කියන කාරණාවත් අපි මතකයේ තබා ගත යුතුයි. ඉතින් හැම විටම කස්ටමර්ට ඇත්ත කියන්න පුරුදු වෙන්න ඕන. බොහෝ වෙලාවට කස්ටමර් එයාට අවශ්‍ය තේමාව යටතේ ඔයාට කරන්න පුළුවන් ඩිසයින් එකකට යන්න තියෙන ඉඩකඩ බොහෝ වැඩි. මට නම් මේ වගේ වෙච්ච අවස්ථාවල් බොහෝමයක් තියෙනවා. ඊට පස්සේ අදාළ ඩිසයින් එක මට කරන්න පුළුවන් එකක් නම් මම කස්ටමර්ට දැනුම් දෙනවා ඒ ඩිසයින් එක මට කරන්න පුළුවන් ඒත් වෙන කෙනෙකු විසින් කරන ලද නිර්මාණයක් නිසා මට කළ හැක්කේ ඩිසයින් එක අනුගමනය කිරීම පමණක් බව. උදාහරණයක් විදියට මේ තියෙන්නේ කස්ටමර් මට එපු පින්තූරයක්. ඉතින් මේ ඩිසයින් එක මම මීට කලින් කරලා තිබ්බේ නැහැ. ඒක නිසා මම කස්ටමර්ට දැනුම් දුන්නා මට කරන්න පුළුවන් ඩිසයින් එක ෆලෝ කිරීම පමණක් බව. බොහෝ වෙලාවට කස්ටමර්ස්ලා අපිට එවන්නේ පිටරට කේක් නිර්මාණකරුවන් විසින් කරන ලද නිර්මාණයන්. ඉතින් කෙනාගෙන් කෙනාට අවසාන නිර්මාණයේ ස්වභාවය වෙනස් වෙනවා. මේ තියෙන්නේ මම කරපු කේක් නිර්මාණයක්. ඉතින් මේ නිර්මාණය මම 10 දෙනෙකුට කරන්න කියලා කිව්වොත් ඒ 10 දෙනාගේ අවසන් නිර්මාණය එකිනෙකට වෙනස්. ඉතින් කේක් ඕඩර් එක ගන්න කලින් කස්ටමර්ට ඒ කාරණාව හොඳින් පැහැදිලි කරලා දෙන්න ඕන. ඕනම කෙනෙක් යම් කිසි මුදලක් වියදම් කරලානේ කේක් එකක් ඕඩර් කරන්නේ. ඉතින් ඒක නිසා ඒ මුදලට සරිලන විදියට කේක් එක නිර්මාණය කර දීමට අපි වග බලා ගන්න ඕනේ. ඉතින් මේ කේක් නිර්මාණය මේ විදියටම කරනවා කියලා මම කස්ටමර්ට පොරොන්දු දුන්නේ නැහැ. අවසන් නිර්මාණයේ වෙනසක් ඇති වෙන්න පුළුවන් කියන කාරණාව මම කස්ටමර්ට පැහැදිලි කරලා දුන්නා. ඉතින් ඒ අතරේ මේ විදිහේ කස්ටමර්ස්ලාත් ඉන්නවා. ඩිසයින් එකක් එවලා ඒ ඩිසයින් එකේ තියෙන පාට සහ ඒ ඩිසයින් එකේ තියෙන ටොපර්ස් ඒ විදියටම ඕනේ කියලා කියන කස්ටමර්ස්ලා පිරිසකුත් ඉන්නවා. පෞද්ගලිකව මම නම් ඒ වගේ ඕඩර්ස් බාරගන්නේ නැහැ. කේක් නිර්මාණයක් කරනවා කියන්නේ හෑන්ඩ් මේඩ් ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ අපි හැමදේම කරන්න ඕනේ අතින්. එකිනෙකාගේ දක්ෂතාවය අනුව කෙනාගෙන් කෙනාට ඒ හැකියාව වෙනස් වෙනවා. ඒ වගේම අපි ජීවත් වෙන ප්‍රදේශය හෝ අපි ජීවත් වෙන රට අනුව අපට අමුද්‍රව්‍ය ලබා ගැනීමේ හැකියාව වෙනස් වෙනවා. සමහර කස්ටමර්ස්ලා අදාළ නිර්මාණයේ තියෙන කලර් එකම ඉල්ලන අවස්ථාවල් තියෙනවා. මේ වගේ අවස්ථාවකදී ඔයා දැනගත යුතුයි අදාළ වර්ණයන්ගේ වෙනසක් ඇතිවිය හැකි බව කස්ටමර්ට දැනුම් දෙන්න. ඒ වගේම කස්ටමර් කෙනෙක් මේ විදිහට පින්තූරයක් තියෙන කේක් එකක් එවුවොත් ඒ පින්තූරය ඔයා දාන්නේ එඩිබල් පික්චර් එකක්ද එහෙම නැත්නම් නෝමල් print out එකක් අරගෙන ලැමිනේට් කරලා දානවද කියන කාරණාවත් ඔයා කස්ටමර්ට කියලා දෙන්න ඕනේ. ඉතින් මේ හැම කරුණක්ම පැහැදිලි කරලා දුන්නට පස්සේ කස්ටමර්ට අවශ්‍ය බර ප්‍රමාණය අනුව කේක් එකේ විශාලත්වය පිළිබඳව කස්ටමර්ව දැනුවත් කිරීම ඉතාමත් වැදගත්. උදාහරණයක් විදියට ඔයා කේක් හදන කෙනෙක් නිසා පින්තූරයක් දැකපු ගමන් ඒ කේක් එකේ බර ප්‍රමාණය කියීමේ හැකියාවක් ඔයාට තියෙනවා. ඒක නිසා කස්ටමර්ට අවශ්‍ය බර ප්‍රමාණය අනුව උස සහ පළල අඟල් වලින් කස්ටමර්ට පැහැදිලිව කියා දිය යුතුයි. ඉතින් මේ විදිහට හැම කරුණක් ගැනම කස්ටමර්ව දැනුවත් කළාට පස්සේ කස්ටමර්ට අවශ්‍ය ෆ්ලේවර් එක, කේක් එකට දාන්න ඕන නම, වයස, දිනය සහ වේලාව යන කරුණු නිවැරදිව සටහන් කරගත යුතුයි. ඒ වගේම සමහර කස්ටමර්ස්ලා කැමති නම කේක් බෝඩ් එකේ දාන්න. ඒ වගේම තවත් සමහරක් කැමති නම කේක් එකේම දානවට. ඉතින් මේ වගේ පුංචි හැම කරුණක් ගැනම ඔයාගේ අවධානය යොමු කිරීම ඉතාමත් වැදගත්.
ඉතින් මම කේක් ඕඩර් එකක් ගන්නකොට මේ විදියට තමයි හැම කුඩා කරුණක් ගැනම සැලකිලිමත් වෙන්නේ. ඒ වගේම කේක් ඕඩර් එකක් ගන්නකොට කස්ටමර්ත් එක්ක ඉතා සුහදශීලී වෙන්න ඕනේ. ඉතින් මේ හැම තොරතුරක්ම නිවැරදිව සහ පැහැදිලිව කස්ටමර්ත් එක්ක කතා කරගත්තොත් තමයි අවසානයේදී ඔයාට ඉතා සාර්ථක නිර්මාණයක් බිහි කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට ප්‍රයෝජනයක් දෙයක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තුවෙන් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයා තවමත් Cakenshapes YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ළඟම තියෙන bell button එක ඔබන්න. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාට දැනගැනීමේ හැකියාව ලැබෙනවා. එහෙනම් අදට සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.